Chethana's Kitchen YouTube channel එකත් එක්ක තමයි ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ. ඉතින් මම අද ගෙනාව රෙසිපි එක තමයි මාළු බිත්තර. මාළු බිත්තර කොහොමද කටට සැරට රසට හදාගන්නේ කියලා අපි බලමු. මුලින්ම බලමු ඒකට අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. අපිට ඒ සඳහා අවශ්‍ය වෙනවා මාළු බිත්තර ග්‍රෑම් 250. ඒ වගේම බීලුණු ගෙඩි දෙකක්, කරපිංච පොඩි ටිකක්, අවමිරිස් කරලා, සුදු ලුණු බිග් දෙකක්, ගොරක පොඩි කෑලි දෙකක්, ගම්බිරිස් තේ හැන්දා, මිරිස් කුඩු තේ හැන්දා, කර්දමුංගු කුඩු ස්වල්පයක්, ලුණු රස අණුව, ඒ වගේම තෙල් ස්වල්පයක්. මම දැන් මුලින්ම කරන්නේ මාළු බිත්තර එක හදාගන්න අවශ්‍ය ද්‍රව්‍ය ටික අපි මුලින් කපා ගමු. මුලින්ම මම ලුණු ගෙඩිය කපා ගන්නවා. මේ වගේ තීනි තීරු වලට මම ලුණු ගෙඩිය කපා ගන්නවා. මේ වගේ මම ලුණු ගෙඩි දෙකම හොඳට හීනියට කපාගෙන තියෙන්නේ. දැන් අපි මේවා මේ වගේ පීලි වෙන් කරගන්න ඕනි මුලින්ම. ඊළඟට අපි අපේ කරපිංච ටික මේ වගේ හීනියට කපා ගන්න ඕනි මුලින්ම. මේ වගේ සුද්ධ කරගෙන කරපිංච ටික ලොකුවට දානවට වඩා මේ වගේ හීනියට කපාගෙන දැම්මම අපිට කරපිංච විසි කරන්නේ නැතුව ඒකත් එක්කම ආහාරයට ගන්න පුළුවන්. ගොඩක් අය කරපිංච විසි කරනවා. දැන් මගේ අවමිරිස් කරලත් මම මේ වගේ හීනියට කපා ගන්නවා. මම එක අවමිරිස් කරලා ගත්තේ ටිකක් මේ අවමිරිස් සැරයි හන්දා ඔයගොල්ලන්ට ගෙදරට අවශ්‍ය ප්‍රමාණයට ඒ කියන්නේ අවමිරිස් කරල් දෙකක් හරි තුනක් හරි මේකට දා ගන්න පුළුවන්. මේ අවමිරිස් ටිකක් සැරයි මේ පාර අපි මම ගෙනලා තියෙන ඒවා. මේ හැමදේම හොඳට හීනියට කපා ගන්න ඕන. ඊළඟට මම මගේ සුදු ලුණු බිග් දෙක හීනියට කපා ගන්නවා. සුදු ලුණු ටිකත් හොඳට හීනියට ලියා ගන්න. එතකොට මේවා අපිට වෙන වෙනම හැපෙන්නේ නැහැ. සුදු ලුණු ෆ්ලේවර් එකත් රසට මාළු බිත්තර එකටම ඇල්ලෙනවා. සුදු ලුණු කන්න කැමති කෙනෙක්ට ටිකක් ලොකුවට දැම්මම ඔන්න සුදු ලුණු කෑල්ල හැපුණාම කන්න කැමැත්තක් නෑ, අප්‍රිය ගතියක් එනවා. ඉතින් මේ වගේ හොඳට හීනියට කපලා දැම්මම කාටවත් හොයන්න බෑ සුදු ලුණු දාලා කියලා. සුදු ලුණු ටිකක් වැඩිපුර දාන්න. එතකොට ඒ කියන ෆ්ලේවර් එකත් එක්ක මාළු බිත්තර එකේ රස තවත් වැඩි වෙනවා. ඔන්න දැන් මම යන්නේ මාළු බිත්තර ටික අන්තිමටම හීනියට කපා ගන්න. මේක මම නම් හීනියට තමයි කපන්නේ. ඔයගොල්ලන්ට කැමති ගානකට කපා ගන්න පුළුවන්. මම හොඳට හොදලා පිරිසිදු කරලා මේක අරගෙන තියෙන්නේ. මම මෙන්න මේ වගේ හීනි තීරු මාළු බිත්තර එකේ කපා ගන්නවා. ඔයගොල්ලන්ට මීට වැඩිය මහතට ඕන නම් මහතට කපා ගන්නත් පුළුවන්. ඉතින් අපේ ගෙදර අය කන්න කැමති මේ වගේ හීනියට කපාගෙන. ඔන්න ඉතින් මම මගේ මාළු බිත්තර ටිකත් ඔක්කොම මේ වෙලාවේ හීනියට කපාගෙන ඉවරයි. ඔන්න මාළු බිත්තර එක හදන්න අවශ්‍ය ද්‍රව්‍ය ටික ඔක්කොම අපි දැන් කපාගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ ඒක හදාගන්න. ඉතින් යන් ලිප ළඟට බලමු කොහොමද හදන්නේ කියලා. මම හොඳ පිරිසිදු මැටි පාජනයක් ලිපේ තියලා තියෙන්නේ. දැන් මම කරන්නේ මම කපාගත්ත මාළු බිත්තර ටික මුලින්ම මේකට දා ගන්නවා. දැන් මේ ටික චුට්ටක් වහලා අපි ලිපේ තියා ගන්නවා විනාඩි 2-3ක් වගේ. මොකද මේ මාළු බිත්තර වල තියෙන වතුර ගතිය උරලා එනවා උඩට. අපි ඒක චුට්ටක් උඩට ඇවිල්ලා මාළු බිත්තර ටික ඒකෙන් චුට්ටක් තැම්බෙන්න දෙමු. මම වෙනම වතුර මුකුත් දාගන්නේ නැහැ මාළු බිත්තර ටික තැම්බෙන්න. ඒකෙන් මෙන වතුර වලින් අපි චුට්ටක් මේක තැම්බෙන්න දෙමු. ඔන්න ඉතින් දැන් මම තව විනාඩි 5කට තියාගත්තානේ. මෙන්න විනාඩි 5කට පස්සේ අපේ මාළු බිත්තර ටික මේ වෙලාවේ වතුර ටික ඔක්කොම හොඳට හිඳලා තියෙන්නේ. දැන් මේ වෙලාවේ මගේ ලිපේ ගින්දර ගොඩාක් අඩුවට තමයි මම තියාගෙන තියෙන්නේ. ඊළඟට අපිට තියෙන්නේ තෙල් ටික මේකට දා ගන්නවා. තෙල් මේස හැඳි 2-3ක් වගේ මම මේකට දා ගන්නවා. තෙල් ටිකක් දාගෙන මම මේ වෙලාවේ මේකට ලුණු තේ හැඳි කාලක් වගේ දා ගන්නවා.
මේක ඔයගොල්ලෝගේ රස අනුව අපිට අන්තිමට දාගන්න පුළුවන්. ඊළඟට මගේ කරදමුංග කුඩු. ඒකෙන් මම මේ වගේ පොඩි ප්‍රමාණයක් මේකට දාගන්නවා. ඊළඟට මගේ ගොරක බිග් දෙක ඒ වගේම කපාගත්ත සුදු ලුණු ටිකත් මම මේ වෙලාවේ දාගන්නවා. මේ ටික ඔක්කොම දාගෙන මම තෙලෙන් මේ ටික ටිකක් බැදෙන්න දෙනවා. ඒක සුදු ලුණු වල තියෙන රසත් ගොරක වල තියෙන ඇඹුලත් මේකට මේ වෙලාවේ හොඳින් අල්ල ගන්නවා. තව විනාඩි 3ක් වගේ මම දාගත්ත තෙල් එක්ක මේ ටික හොඳට පොඩ්ඩක් තෙලෙන් බැදෙන්න දෙන්න. ඔන්න දැන් මල්ලි පෙටියාගෙන තවත් විනාඩි 2කට පස්සේ මේ දැන් මේ සුදු ලුණුයි කරදමුග කුඩු ටිකක් දාලා මම දාගත්ත තෙල් වලින් මේක චුට්ටක් බැදෙන්න දුන්නා. දැන් මේ වෙලාවේ හොඳ සුවඳක් එනවා. දැන් මම අන්තිමට කරන්නේ හරිම ලේසි. අපි කපාගත්ත ලුණු ටික මේකට මේ වගේ එකතු කර ගන්නවා. ලුණු ඔයගලන්ට අවශ්‍ය ප්‍රමාණයක් පාවිච්චි කරන්න පුළුවන්. මම ලුණු පොඩි බිලි දෙකක් තමයි පාවිච්චි කරේ. ඒ වගේම අපේ කරපිංචා ටික මේ වෙලාවේ අමු මිරිස් ටිකත් එකතු කරනවා. දැන් මම මිරිස් කුඩු තේ හැඳි දෙකක් මේකටම මේ වෙලාවේ එකතු කරනවා. ඒ වගේම ගම්බිරිස් කුඩු තේ හැඳි දෙකක්. ලුණු රස අනුව තමයි බලලා දාගන්න ඕනේ. ඒ වගේම ගම්බිරිස් කුඩු මිරිස් කුඩු ඔයගලන්ට ඔයගලොන්ගේ රස අනුව දාගන්න පුළුවන්. මේක ටිකක් සැර වුණාම තමයි හරිම රසක් තියෙන්නේ. මේ වගේ හොඳට මේ ටික කලවම් කරගන්න. ඔක්කොම ටික දාගෙන තෙල් මදි නම් තෙල් චුට්ටක් ඔයගලන්ට මේ වෙලාවේ එකතු කරන්න පුළුවන්. ඒ වගේම ලුණු රසත් මේ වෙලාවේ බලලා ඔයගලන්ට අඩු වැඩිය දාගන්න පුළුවන්. දැන් මේ වගේ හොඳට කලවම් කරගෙන තව විනාඩි 5ක් මේ තියෙන තෙල් වලින්ම මේ ටික හොඳට මැලවෙන්න දෙන්න. ඔන්න ඉතින් තව විනාඩි 5කට පස්සේ මේ තියෙන්නේ මම හදාගත්ත මාළු බිත්තර එක. ඔයගොල්ලෝ මේ වෙලාවේ පේනවා ඇති හොඳට තෙල් පෑදිලා හොඳට මේක ලස්සන පාටකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ගානට ආවම අපේ මාළු බිත්තර එක හොඳටම හැදිලා ඇති. දැන් අපි මේක බෙදාගමු ලිප් ඔෆ් කරලා. මම දාගත්ත ගොරක කෑලි දෙක මේ වෙලාවේ මම අයින් කර ගන්නවා. මොකද ඇඹුල් රසෙම පදමට තියෙනවා. මේ තියෙන්නේ මං හදාගත්ත මාළු බිත්තර එක. මේක ඇත්තටම හරිම රසයි. ඔන්න ඉතින් අපේ ගෙදර ඩිනර් එක නම් අද ලෑස්ති. මාළු බිත්තරයි පොල් රොටි. ඉතින් ඔයගොල්ලෝ තන්න ඒ වගේ හදලා බලන්න. කොහොමද මේකේ රස කියලා. බලලා මට කමෙන්ට් කරන්න. ආයෙ දවසක තවත් අලුත් රෙසිපි එකකින් හම්බෙමු.